මොකද මේ කරුවලේ? පිංග්ලි? ආ අම්මා. මම හිතුවා මැරිලා කියලා. නෑ අනේ මට නින්ද ගියා. මොකෝ මේ කරුවලේ? තව පොඩි මම බීම. මේ දවන්නේ ඉර එළිය තියෙන්නේ. මොන ඉර එළියද? ආ කටින් එක අරලා නෑනේ. සෝරි යා. මොකෝ මේ මුළු ගේම හැටි වෙලා? මම පස්සේ ඇස් කරන්න. පස්සේ නෙමෙයි දැන්ම අස් කරන්න. දැන් බෑ. පුතේ ඔයාද කැමලි වැඩි. මම කැමලි නෑ අනේ. බලන ගෙදරම ඉඳලා මහත් වෙලා. අම්මා ඔයා පොඩ්ඩක් මහත් වෙලා වගේ නේ. නෑ නෑ, I'm very healthy. ඔව් ඔව් මම දැක්කා ඊයේ KFC පනිතුවක් ගිලිනවා. අනේ මේ කුට්ටිං යොකා ගේ ඇස් කරන. අයෝ අම්මා මම දැන් ලෑස්ති වෙන්න ඕනේ. ආ? ඒ මොකටද? ඔයා මම කිව්වනේ. මේකද ලොකු වැඩේ? දැන් IPL නේ කොලිබා බලන්න ඕනේ. කෝලි නෙමේ මම ඔයාව කේලි කරනවා මේක ඇස් කරේ නැත. අයෝ හරි හරි අනේ. පිංග්ලි හරි හරි. බොරු කියන්න එපා, ඔයා ආවේ නෑ මං දන්නවා. වැදගත් නැද්ද? ඇයි මගේ දේවල් වලට වටිනාකමක් දෙන්නේ නැත්තේ? පිංග්ලි ඒ අම්මා ඔයා රෙද්ද කෑම හදනවා කිව්වා නේද? මේ මම යන හදන. අම්මා මම අද රෙද්ද සුපිරි කෑම හදන. කමලි අනේ මොන හරි හොරා කරමුද? නෑ නෑ සල්ලි නාස්ති කරන්න එපා. ආ ඉඳකෝ. මම දැන් කිව්වා නේද හොරා කරන්න එපා කියලා. නෑ අනේ මම මේ රෙසිපි එක බලනවා. ආ හරි හරි මම උයන ලුණු 500 gram. ලුණු 500 gram පුතේ. ආ ඔව් නේ පැන් පිටි 500 gram. Sorry යා. අම්මෝ. මේ අම්මා. පිංග්ලි ඔයා උයන හරිද? ඔයාලා ඉවරයි අනේ. කෝ මොනවද ඉව්වේ? මේ තියෙන්නේ. මේ මැගි නේ. මම පීසා හදන්න බැලුවේ. ඉතින් වෙද වෙද්දි අනේ. අපෝ ඔයා වගේ කැමලියෙක් නෑ. කැමලි නෙමෙයි අනේ. එහෙනම් මම තාම චූටි නේ. හා හොඳ චූටි. බලන්න ඇඟේ සයිස් එක. මේක ඉන්වෙස්ට්මන්ට් එක අම්මා. අනේ මේ පිංග්ලි කුස්සිය අස් කරන. අනේ මේ ළමයා නෑ. පිංග්ලි බලන්න මේ මදර්ස් ඩේ ගිෆ්ට් එක. ආ මට සිරි කන බෑ එක නේ. කාගේද? සැන්තුනි එයාගේ අම්මට දීලා තියෙන්නේ. ආ සැන්තුනි. ෂුවර් එකට ෆේක් එක. සැන්තුනි මහ කුණා. කෝ ඔයා මට මොනව දන්නේ නේද? කොහෙද ඉතින් දවසම කැමලියේ වගේ නිදා ගන්නවා ටීවී බලනවා. මදර්ස් ඩේ කොහේමත් වෙනද? මම ඉතින් උදේ ඉඳන් රෑ වෙනකන් සර්වන්ට් වගේ වැඩ. නෑ නෑ මම ගිෆ්ට් එක හොරා කරන්න තියෙන්නේ. කෝ තාම නෑනේ. හතරට ඉන්නේ. බලමුකෝ. අම්මා මෙන්න. ආ පටසිරි iPhone 15 Pro Max එක. Happy Mother's Day අම්මා. පුතේ මේක මටද? මම කිව්වනේ සැන්තුනිට වඩා හොඳ නේද? සැන්දුනි කෙලේ. Enjoy අම්මා. පුතේ ඔයා පිටිපස්සේ මොකද්ද? මේක මගේ. ඒ කවුද? ආ ඒ Amazon එකේ ඩෙලිවරි අය. ඈ? මම කෑෂ් ඔන් ඩෙලිවරි නේද මේ? Cash on delivery? ඔව්. අම්මා ගාව කෑෂ් තියෙනවා නේද? මං ගාව? ඔව්. මට මේවා ගන්න සල්ලි නෑ නේ අම්මා. අයියා ඉන්න. අම්මා එනවා. බෙන්ග්ලි ඔයා අද නම් කනවා. අම්මා කේබලා එන්නකෝ. අයියා පාවුනේ. Run. අයියෝ අම්මා. නෑ නෑ මම චයිනීස් නෙමෙයි. මගේ නම බින්ක්ලි. මම ඉඳ ලංකාවේ. සබ්ස්ක්‍රයිබ් කරන්න. අනේ මෑ. ඇයි ඔය ළමියෝ..